फॉस्फरस थवाम्लयन अभी गणवा पीगोनु मास्टर क्लास के ए मेटापोस्फरिक अम्ले यदर मेटापोस्फरिक अम्ले मेतन दिम सलका बेलू नेते इग्दास नमसी असूसीट मेधक्वा पसुगे विभाग प्रश्नवल पिलितुरु विवरणे किरीमे वेडपिलिवल अटते देदास हाये दहावेनी रचना प्रश्ने एकोटसे पिलितुरु विवरणे फलवेनी कोटस पी फो इकने सुदु पोस्परस अणुवेही सहा पोस्परस वल चक्रीय नोवन ऑक्सियाम्ल तुनक व्यूह लियन्न पी फो अणुवे पोस्परस परमाणु हतरक तियनो सैम पोस्परस परमाणु देखा कतरम थानी सहसंज बंधने गहने तीयन पी फो अणु व्यूहे मे विधि अंदर पुल मे व्यूहे अंदट लकुणु हतराय पोस्परस चक्रीय नवन ऑक्सी आम्ल ओतो पोस्परिक आम्ले ओतो पोस्परस आम्ले सह हाइपो पोस्परस आम्ले इतने में आम्ल तुने व्यूह अंदिन्नोने ओतो पोस्परस आम्ले मध्य परमाणु पोस्परस परमाणु बाहिर ऑक्सीजन परमाणु हतरक पावतीनवा ओतो पोस्परिक आम्ल अणुवकट एच धनायन तुनक पीट करन्न पुलुवन एतकोट ए पीटवन एच धनायन हाइड्रोजन परमाणु विधिहट ओतो पोस्परिक आम्ल अणुव तुल पवतिन्ने ऑक्सीजन परमाणुवकट बेंदिला एतकोट हाइड्रोजन परमाणु तुनम अपि एंदा ऑक्सीजन परमाणु हतरक एंदा तियेनवा पोस्परस परमाणु एकयि एतकोट सैम ऑक्सीजन परमाणुवक्म सहसंयोज बंधन देक बेगिन हदनवा එතකොට මේ විදිහට අපිට පුළුවන් ඕතෝ පොස්පරික් අම්ලේ ව්‍යුහය අඳින්න මධ්‍ය පොස්පරස් පරමාණු වටා පරමාණු පිහිටන්නේ චතුස්තලීයව. එහෙම වෙන්නේ මේ පොස්පරස් පරමාණු වටා සිග්මා බන්ධන ඉලෙක්ට්‍රෝන යුගල 4ක් තියෙනවා. පොස්පරස් පරමාණු වටා ඒකසාරී ඉලෙක්ට්‍රෝන නැහැ. ඒ නිසා පොස්පරස් පරමාණු වටා පරමාණු පිහිටන්නේ චතුස්තලීයව. එතකොට මේ විදිහට ඕතෝ පොස්පරික් අම්ලේ ව්‍යුහය ඇඳට ලකුණු 4ක් ලැබෙනවා. मे ओतो पोस्परस आम्ले मध्य परमाणु पोस्परस परमाणु बाहिर ऑक्सीजन परमाणु तुनाक्तियन ओतो पोस्परस आम्ले बाष्मिकताव देकाई ओतो पोस्परस आम्ल अणु एककीन एच दनायन विधिर पिटवेने हाइड्रोजन परमाणु देकाई एतकोट ए हाइड्रोजन परमाणु देक आम्ल अणु तुल ऑक्सीजन परमाणु वलट बेंदिल पवतिन्ने एतकोट තව හයිඩ්‍රජන් පරමාණු එකක් ඉතිරි වෙනවා හයිඩ්‍රජන් පරමාණුවක් සහසංයුජ බන්ධන එකයි හදන්නේ ඔක්සිජන් පරමාණුවක් සහසංයුජ බන්ධන දෙකක් හදනවා එතකොට මේ විදිහට අපිට පුළුවන් ඕතෝ පොස්පරස් ආම්ලයේ ව්‍යුහය අඳින්න මධ්‍ය පොස්පරස් පරමාණු වටා පරමාණු පිහිටන්නේ ආසන්න වශයෙන් චතුස්තලීයව පොස්පරස් परमाणु सह ऑक्सीजन परमाणु अतर सिग्मा बंधने अक्तिनो फॉस्फरस परमाणु सह ऑक्सीजन परमाणु अतर सिग्मा बंधने अक्तिनो फॉस्फरस परमाणु सह ऑक्सीजन परमाणु अतर सिग्मा बंधने अक्सह पाई बंधने अक्तिनो फॉस्फरस परमाणु सह हाइड्रोजन परमाणु अतर सिग्मा बंधने अक्तिनो एतोडे फॉस्फरस परमाणु अटे सिग्मा बंधन इलेक्ट्रॉन युगल हतराई एकसारी इलेक्ट्रॉन युगल नहे एतोडे फॉस्फरस परमाणु अटे परमाणु व्याप्ति चतुस्थलीयई फॉस्फरस परमाणु अटे ऑक्सीजन परमाणु तुनक सह हाइड्रोजन परमाणु अक्तिन एतोडे फॉस्फरस परमाणु अटे परमाणु व्याप्ति हरियटम चतुस्थलीय मूलद्रव्य विनाश ऑक्सीजन परमाणु तुनक समग हाइड्रोजन परमाणु इतोड मे विधि अट ओतो फॉस्फरस आम्ले व्यूह एंड अट लकुणु हतरक लेबेनो इट पश्चे हाइपो फॉस्फरस आम्ले मध्य परमाणु फॉस्फरस बाहिर ऑक्सीजन परमाणु देकाक्तियनो इतोड हाइपो पोस्परस आम्ल अणुवक हाइड्रोजन परमाणु तुनक तिब्बट ए हाइड्रोजन परमाणु तुने एच धनायन विधियट पिटवेन्ने एक हाइड्रोजन परमाणुवयि हाइपो पोस्परस आम्ले बाष्मिकताव एकयि कियला अपिट मतक तियेन्न ओने एतकोट इतिरि हाइड्रोजन परमाणु देक पोस्परस परमाणुवटमयि बेंदेन्ने हाइड्रोजन वल संयुजताव एकयि ऑक्सीजन परमाणुवक बंधन देक बेगिन हदनवा
එතකොට ෆොස්ෆරස් පරමාණු වලට සිග්මා බන්ධන එකයි සිග්මා බන්ධන එකයි සිග්මා බන්ධන එකයි සිග්මා බන්ධනයයි පයි බන්ධනයයි ඒකසාරී ඉලෙක්ට්‍රෝන නැහැ. එතකොට ෆොස්ෆරස් පරමාණු වලට සිග්මා බන්ධන ඉලෙක්ට්‍රෝන යුගල 4යි ඒකසාරී ඉලෙක්ට්‍රෝන යුගල නැහැ. එතකොට පරමාණු ව්‍යාප්තිය ආසන්න වශයෙන් චතුස්තලීයයි. එතකොට මේ විදිහට හයිපෝ ෆොස්ෆරස් සම්ලේ ව්‍යුහය ඇන්දට ලකුණු 4යි. මෙම ඔක්සියම්ල තුනෙහි නම් සඳහන් කර ඒ එක එකෙහි ෆොස්ෆරස් පරමාණුවේ ඔක්සිකරණ අංකය දක්වන්න. එතකොට සාමාන්‍යයෙන් අපි මේ අම්ලය හඳුන්වන්නේ ඕතෝ ෆොස්ෆරික් අම්ලය කියලා. මේ අම්ලය හඳුන්වන්නේ ඕතෝ ෆොස්ෆරස් අම්ලය කියලා. මේ හයිපෝ ෆොස්ෆරස් අම්ලය. ෆොස්ෆරස් වල තව අම්ලයක් ගැන අපි ඉගෙන ගන්නවා පීගොනුව මාස්ටර් ක්ලාස් එකේදී. ඒ මෙටාෆොස්ෆරික් අම්ලය. එතකොට මෙටාෆොස්ෆරික් අම්ලය මෙතනදී මම සලකා බැලුවේ නැත්තේ මෙටාෆොස්ෆරික් අම්ලය චක්‍රීය ව්‍යුහයක් සහිත අණුවකින් යුක්තයි. එතකොට ප්‍රශ්නේ පැහැදිලිව තියෙනවා චක්‍රීය නොවන ඔක්සියම්ල අඳින්න කියලා. ඒ නිසා අපි ඉගෙන ගත්ත චක්‍රීය නොවන ෆොස්ෆරස් වල ඔක්සියම්ල තුන විතරයි මම සලකා බැලුවේ. එතකොට IUPAC ක්‍රමයට මේ අම්ලය ෆොස්ෆරික් පහ අම්ලය කියලා නම් කරන්න පුළුවන්. එතකොට මේ අම්ලය ෆොස්ෆරික් තුන අම්ලය කියලා නම් කරන්න පුළුවන්. හයිපෝෆොස්ෆරස් අම්ලයේ IUPAC ක්‍රමයට හඳුන්වන්නේ ෆොස්ෆරික් එක අම්ලය කියලා. ඕතෝ ෆොස්ෆරික් අම්ලයේ මධ්‍ය ෆොස්ෆරස් පරමාණුවේ ඔක්සිකරණ අංකය ගණනය කරන්න පුළුවන්. එතකොට මේ ඔක්සිකරණ අංකය ගණනය කිරීමට අදාළ සිද්ධාන්ත අපි ඉගෙනගෙන තියෙනවා ඔක්සිකරණයේ ඔක්සිහරණ මාස්ටර් ක්ලාස් එකේදී. එතකොට අපි ඉස්සෙල්ලාම කරන්නේ නිශ්චිත ඔක්සිකරණ අංක ඇති අවස්ථා පිළිවෙලින් මේ පරමාණු වල ඔක්සිකරණ අංක ලබා දීම. මධ්‍ය ෆොස්ෆරස් පරමාණුවේ ඔක්සිකරණ අංකය x කියලා හිතාගෙන අපිට පුළුවන් සංයෝගයේ සමස්ත ඔක්සිකරණ අංකය සඳහා සමීකරණය ලියන්න. එතකොට සංයෝගයේ උදාසීනයි. එතකොට සමස්ත ඔක්සිකරණ අංකය ශුන්‍යයි. එතකොට මේ සමීකරණය විසඳපුවාම ලැබෙනවා ෆොස්ෆරස් පරමාණුවේ ඔක්සිකරණ අංකය ඕතෝ ෆොස්ෆරික් අම්ලය තුලදී -5යි. ඒ නිසායි IUPAC ක්‍රමයට මේ අම්ලය ෆොස්ෆරික් පහ අම්ලය කියලා හඳුන්වන්නේ. ෆොස්ෆරස් පරමාණුවේ ඔක්සිකරණ අංකය -5. ඒ අගය තමයි අපි මෙතන ලියලා තියෙන්නේ. එතකොට ඒ විදිහටම ඕතෝ ෆොස්ෆරස් අම්ලයේ මධ්‍ය ෆොස්ෆරස් පරමාණුවේ ඔක්සිකරණ අංකය ගණනය කරගන්න පුළුවන් -3යි. ඒ නිසායි ෆොස්ෆරික් තුන අම්ලය කියලා IUPAC ක්‍රමයට හඳුන්වන්නේ. මධ්‍ය ෆොස්ෆරස් පරමාණුවේ ඔක්සිකරණ අංකය හයිපෝ ෆොස්ෆරස් අම්ලයේදී -1යි කියලා ගණනය කරගන්න පුළුවන්. ඒ නිසායි IUPAC ක්‍රමයට ෆොස්ෆරික් එක අම්ලය කියලා හඳුන්වන්නේ. එතකොට සාමාන්‍ය නම හරි IUPAC නම හරි නිවැරදිව ලියලා තිබ්බට ලකුණු 4යි. ඔක්සිකරණ අංකය නිවැරදිව ලියලා තිබ්බට ලකුණු 4යි. සාමාන්‍ය නම හරි IUPAC නමේ හරි නිවැරදිව ලියලා තිබ්බට ලකුණු 4යි. ඔක්සිකරණ අංකය නිවැරදිව ලියලා තිබ්බට ලකුණු 4යි. සාමාන්‍ය නම හරි IUPAC නම හරි නිවැරදිව ලියලා තිබ්බට ලකුණු 4යි. ඔක්සිකරණ අංකය නිවැරදිව ලියලා තිබ්බට ලකුණු 4යි. එතකොට මේ විදිහට 2006 10 වෙනි ප්‍රශ්නේ ඒ කොටසේ පළවෙනි කොටසට ලකුණු 40ක් ලැබෙනවා. එතකොට මේ ලකුණු 40 ලබා ගන්න සුදු ෆොස්ෆරස් වල අණුවේ ව්‍යුහය සහ ෆොස්ෆරස් සාධන චක්‍රීය නොවන ඔක්සියම්ල ගැන අපි ඉගෙනගෙන තියෙන කරුණු මතක තියෙන්න ඕනේ. එතකොට මේ ලකුණු 40 ලබා ගන්න පුළුවන්. ලැබුණු ලකුණු ප්‍රමාණය අඩු වෙලා තියෙනවනම් පීගුණුව මාස්ටර් ක්ලාස් එකේදී ඉගෙනගත්ත සටහන් නැවත බලලා ෆොස්ෆරස් සම්බන්ධයෙන් ඉගෙනගෙන තියෙන කරුණු නැවත මතක් කරගන්න. අපි ඊළඟට
2006 10 වෙනි ප්‍රශ්නේ A කොටසේ දෙවෙනි කොටසට පිළිතුරු ලියන විදිහ සලකා බලමු.